දවස පුරාම කෑම කෑවට අපිට ඕන හැම විටමින් එකක්ම ප්‍රමාණවත්ව ලැබෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මේකෙදී අපේ ශරීරයට සිද්ධ වෙන එක එක දේවල්. ඒ කියන්නේ එක එක මේ හේතු තියෙනවා. මේ හේතු වලින් ඔයාට පෙන්නලා දෙනවා විවිධ ලක්ෂණ වලින් මට පෝෂක අවශ්‍යයි කියන දේ. ඉතින් මේකෙදී අපි අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ අපිට මෙන්න මේ අවශ්‍යතාවය ඇඟට මේ විටමින් එක මේ ಖನಿජ ලබනේ අඩු වෙලා නිසා තමයි අපිට මෙහෙම ලක්ෂණ මතුවෙන්නේ කියන එක. ඉතින් ඒ ගැන අපිට අනිවාර්යයෙන්ම යම් තාක්කකට දැනුමක් තියෙන්න ඕනේ. ඉතින් මම අද කතා කරන්න හිතුවේ දැන් අපි කොච්චර ආහාර ගත්තත් සමහර විට අපේ පෝෂණ අවශ්‍යතාවය හරියටම සැපිරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපේ ශරීරයේ විවිධ ඌර්ණතාවලට විටමින් ඌර්ණතාවලට ලක් වෙනවා. ඒකත් එක්ක ඔයාගේ ශරීරය ඔයාට දෙනවා එක එක විදිහේ සයින්ස් එක විදිහේ ලක්ෂණ. ඉතින් ඒවා ඔයා අඳුනගෙන මේකට කරන්න ඕන දේවල් මොනවද කියන දේ සහ ඔයාලා ගන්න ඕන ආහාර වේලට එකතු කරගන්න ඕන දේවල් සම්බන්ධව තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එක අත්තක දිගටම ඉන්න. හරි. ඉතින් මුලින්ම කියන්න ඕනේ දැන් ඔයාට දිගටම ඔයාගේ ශරීරයේ අමුතු ලක්ෂණ තියෙනවා නම් අනිවාර්යයෙන්ම වෛද්‍යවරයෙක් හම්බෙලා ඔයාට චෙකප් එකක් කරගන්න ඕනේ. ඒක වෙනම දෙයක්. හරි. අපි බලමු අපේ ශරීරයට විවිධ විටමින් ඌනතා නිසා ඇතිවෙන්න පුළුවන් ලක්ෂණ මොනවද කියලා. ඉතින් මුලින්ම අපි මෙහෙම කතා කරමුකෝ නිතරම ඔයාගේ ශරීරයට දැඩි වෙහෙසක් දැනෙනවා නම්. ඒ කියන්නේ ඔයා නිතරම ප්‍රමාණවත් නිින්දත් හරියට අරගෙනත් ඔයාට නිතරම දිගින් දිගටම ඇඟට හරි වෙහෙසක් දැනෙනවා කියලා කියන්නේ විටමින් B12 එක සහ ෆෝලට් විටමින් C යන මේ විටමින් වර්ගවල ඌර්ණතාවයක් සහ යකඩ ඌර්ණතාවයක් නිසා. එතකොට ඔයාගේ සම වියලීම, කැසීම, වියලි රළු විදියට සම තියෙන එක ඒ මගින් අපිට කියන්නේ ඔයාට විටමින් A, විටමින් E සහ විටමින් B වල ඌර්ණතාවයක් තියෙනවා කියලා. කොණ්ඩේ ඔයාගේ අධික ලෙස වැටෙනවා නම් සාමාන්‍ය ප්‍රමාණයක් තියෙනවනේ කොණ්ඩේ වැටෙන දැන් සාමාන්‍යයෙන් කෙස් ගස් 100ක් කියන එක සාමාන්‍යයි කියලා තමයි කියන්නේ. ඊට වඩා අධික ඔයාගේ කෙස් වැටෙනවා නම් බයෝටින් කියලා කියන්නේ විටමින් B7 එකට විටමින් D හෝ වෙනත් යකඩ ඌනතාවයක් හරි පෝෂණ ඌනතාවයක් නිසා තමයි අපිට කොණ්ඩේට එහෙම ප්‍රශ්න එන්න පුළුවන්. එතකොට නියපොතු ඔයාගේ නිතරම කැඩෙනවා නම් නියපොතු ගොඩක් තුනී වගේ නම් ඒකට අපි හිතන්නේ අපි කියන්නේ තුනී නම් බයෝටින් යකඩ නැත්නම් වෙනත් විටමින් වර්ග සහ ಖನಿජ ඌර්ණතාවයන් නිසා තමයි ඒක වෙන්නේ. කටේ ඔයාගේ නිතරම තුවාල එනවා නම් අර ගොඩක් කට්ටිය කියන උෂ්ණ බිබිලි කියන හුණු බිබිලි කියන එක විදිහ කියනවනේ. ඒ වගේ තුවාල එන එක මුඛයේ මෙන්න මේ කොන් දෙපැත්ත. ඔයාගේ ලිප්ස් වල මේ කොන් දෙපැත්ත පැලෙන එක නිතරම තුවාල ඇති වෙන එක සහ මුඛ කොන මේ කොන පැලෙනවා. පැලෙන එක වගේ වෙනවා නම් විටමින් B2 B6 B12 සහ ෆෝලේට් කියන ඌර්ණතාවයන් නිසා තමයි ඒ තත්ත්ව වලට පෙන්වන්නේ. ඔයා නිතරම දත් මදිනකොට හරි නිතරම ඔයාගේ විදුරු මාස් වලින් ලේ ගලන එක දත් මදින වෙලාවට ලේ ගලන එක වගේ දේවල් වෙනවා නම් ඔයාට විටමින් C වල ඌර්ණතාවයක් වෙන්න පුළුවන්. මේකෙදි නම් සමහර විට දත් රෝග වෙන්න පුළුවන්. ඒක ඔයාට ඩෙන්ටිස් කෙනෙක්ගෙන් චෙක් කරගන්න එක කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට අරම වෙන්නේ විටමින් C ඌර්ණතාවයන් නිසා. ඔයාගේ අත්පා හිරිවැටෙන එක. එතකොට නිකන් අර කටු අනිනවා වගේ ස්වභාවයක් දැනෙනවා නම් ඒ B12 විටමින් එකේ ඌර්ණතාවයක් නිසා. නිතරම ඔයාට අසනීප වෙනවා. ඒ කියන්නේ ඔයාගේ ප්‍රතිශක්තිකරණය අඩුයි වගේ නම්. නිතරම ඔයාට ආසාදන සේම ප්‍රතිශාව වගේ තත්ත්ව වලට ඔයා නිතරම ලක් වෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම විටමින් C, විටමින් D සහ සිංක් වල ඌර්ණතාවයක් නිසා කියලා තමයි කියන්නේ. එතකොට ඇස් වල ගැටලු. ඒ කියන්නේ රෑ කාලයේදී ඔයාට ඇස් පේන්නෙම නෑ වගේ, ඇස් වේලිලා වගේ තියෙනවා නම් ඒ විටමින් A වල ඌර්ණතාවයක් නිසා. ඔයාගේ මතක ශක්තියේ මතකයේ
මනෝභාවය වෙනස්කමක් තියෙනවා නම්, ඒ කියන්නේ අමතක වීම, අවධානය අඩු වෙන එක වගේ තත්ත්ව තියෙනවා නම් විටමින් B12 වල ඌනිතාවයක් නිසා කියලා තමයි කියන්නේ. ඉතින් මේ ලක්ෂණ තියෙනවා නම් අපිට පුළුවන් ස්වභාවිකව ඔයා ගන්න ආහාර වලින්, පළතුරු වලින් අපිට මේ දේ අපේ ඇඟට අභ්‍යන්තරයට ගන්න. ඉතින් මේකෙදි අපි දැන් කතා කරමු ස්වභාවිකවම ඔයාට ඔයාගේ ආහාර වේලට එකතු කරගෙන ඔයාගේ විටමින් ඌනිතාවය සපුරා ගන්න පුළුවන් ආහාර වර්ග මොනවද කියලා. විටමින් B12 වගේ ඌනිතාවයක් තියෙන කෙනෙක්ට අපිට සත්ව ආහාර කියන මස් වර්ග, හරක් මස්, එළු මස් වගේ දේවල් සහ ඒ වගේ අක්මාව අපි ලිවේක කියන්නේ. ඒ දේ ආහාරයට ගන්න එක මාළු, මුහුදු මාළු වර්ග, සැමන්, ටූනා, සාඩින් වගේ මාළු වර්ග, බිත්තර, කහමදය සහ කිරි හා කිරි නිෂ්පාදනය කියන්නේ කිරි, චීස්, යෝගට් වගේ දේවල් ආහාරයට ගන්න එක කරන්න පුළුවන්. නිර්මාංශ කෙනෙක් නම් එයාට ධාන්‍ය වර්ග, සෝයා කිරි, ආමන්ඩ් වගේ දේවල් නිතරම ආහාරයට ගැනීමෙන් B12 සපුර ගන්න පුළුවන්. එතකොට ෆෝලට් කියන්නේ විටමින් B9 එක. එතකොට මේකදී ඔයාට තදකොළ එළවලු වර්ග, පලා වර්ග, දොඩම්, දෙහි වගේ දේවල් සහ ධාන්‍ය වර්ග, ඇට වර්ග, දුඹුරු බත්, ඕට්ස් සහ කුරක්කා වගේ දේවල් වලින් ඔයාට ෆෝලට් ඒ කියන්නේ විටමින් B9 එක සපුර ගන්න පුළුවන්. විටමින් C ඌනිතාවයක් ඇති කෙනෙක්ට දොඩම්, නාරම්, දෙහි වගේ පැගිරි කුලේ පළතුරු වර්ග, නෙල්ලි, පේර, කෙසෙල්, අන්නාසි, පැපොල් වගේ ආහාර සහ එළවලු විදිහට බෙල් පෙපර් වල අධිකව මේ තියෙනවයි කියලා කියනවා විටමින් C. සහ ගෝවා, තක්කාලි, අලු කෙසෙල් වගේ දේවල් ආහාරයට ගන්න පුළුවන්. විටමින් A ඌනිතාවයක් තියෙන කෙනෙක්ට සත්ව ආහාර, ඒ කියන්නේ කිරි, බටර්, බිත්තර, කහ පැහැති එළවලු, පළතුරු වගේ දේවල් ගන්න පුළුවන්. විටමින් B ඌනිතාවයක් තියෙන කෙනෙක්ට විටමින් B කියන එකේදී අපිට විටමින් වර්ග කිහිපයක්ම තියෙනවා. ඒ කියන්නේ B1, B2, B3, B5, B6, B7, B9 සහ B12. මේ විටමින් B ඌනිතාවයක් තියෙනවා නම් ඔයාට ධාන්‍ය, එතකොට දුඹුරු පාට බත්, ඒ කියන්නේ අපිට හාල් වර්ග කියලා කියන්නේ ඒවා, කුරක්කන්, ඕට්ස්, වියලි බෝංචි, ඇට වර්ග, කෙසෙල්, අර්තාපල්, අලිගැට පෙර, මස් මාළු, බිත්තර, පොල් තෙල් සහ කුඩා මාළු වර්ග වගේ දේවල් වලින් ඔයාට මේ අවශ්‍යතාවය සපුර ගන්න පුළුවන්. විටමින් A ඌනිතාවයක් විටමින් E ඌනිතාවයක් තියෙන කෙනෙක්ට නට්ස් වර්ග, ඒ කියන්නේ අපිට නට්ස් වර්ග තියෙනනේ ආමන්ඩ්ස්, රට කජු, වෝල්නට්ස් වගේ ආමන්ඩ් වර්ග තියෙන ඒ ආමන්ඩ්ස් වර්ග, එතකොට සීඩ්ස් අඩ කිව්වම වට්ටක් ඇට, සූර්යකාන්ත ඇට වගේ සීඩ්ස් වර්ග ගන්න එක. ඊට පස්සේ කජු කිව්වා රට කජු, ඔලිව් තෙල්, සූර්යකාන්ත තෙල් සහ සෝයා තෙල්, බ්‍රොකෝලි, නිවිති, අලිගැට පෙර වගේ දේවල් වලින් ඔයාලට විටමින් E ඌනිතාවය සපුර ගන්න පුළුවන්. බයෝටින් හෙවත් විටමින් B7 මේකෙදි අපිට ගන්න පුළුවන් බිත්තර, කහමදේ. බිත්තර, කහමදේ වැඩියෙන්ම බයෝටින් අන්තර්ගත වෙනවා. ඊට අමතරව අර මම කිව්ව ඇට වර්ග, ඒ කියන්නේ නට්ස් වර්ග සහ බීජ වර්ග, ඒ කියන්නේ වට්ටක් ඇට, සූර්යකාන්ත ඇට වගේ ඇට වර්ග ආහාරට ගන්න එක, බතල, අලිගැට පෙර, මුහුදු මාළු සහ කෙසෙල් වර්ග වලින් බයෝටින් අවශ්‍යතාවය සපුරන්න පුළුවන්. යකඩ, ඒ කියන්නේ අයන් ඌනිතාවයක් තියෙන කෙනෙක්ට තදකොළ පැහැති කොළ වර්ග, ඒ කියන්නේ පලා වර්ග, වියලි බෝංචි, පරිප්පු වර්ග, සත්ව ආහාර, වියලි පළතුරු. වියලි පළතුරු කිව්වම රටෙන්දි වියලි මිදි වගේ ආහාර නිතරම ආහාරට ගැනීමෙන් යකඩ ඌනිතාවය සපුර ගන්න පුළුවන්. අපි ඊට පස්සේ බලමු කණජ ලවණවල ඌනිතාවය. ඒ කියන්නේ කැල්සියම්, මැග්නීසියම්, සිංක් වගේ දේවල් අඩු වුණාම අපිට පුළුවන් කැල්සියම් වලදී කිරි, චීස්, යෝගට්, කුඩා මාළු කිව්වම අපිට කටු තෙක්ක ආහාරයට ගන්න පුළුවන් මාළු වර්ග ආහාරයට ගන්න එක සහ තල ආහාරයට ගැනීමෙන් අපිට කැල්සියම් අවශ්‍යතාවය සපුර ගන්න පුළුවන්. එතකොට සිංක් කියන දෙයේදී සිංක් අවශ්‍යතාවයේදී මුං ඇට, කජු, රට කජු, බිත්තර වගේ දේවල් ආහාරයට ගන්න එකෙන් අපිට සිංක් අපේ ශරීර අභ්‍යන්තරයට ලබා ගන්න පුළුවන්. මැග්නීසියම් වලදී අපිට ඕට්ස්, කුරක්කන්, අලිගැට පෙර, ඩාර්ක් චොක්ලට් ආහාරයට ගන්න එකෙන් මැග්නීසියම් අපේ අභ්‍යන්තරයේ ශරීරයට ලබා දෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපිට පුළුවන් අපේ විටමින් අවශ්‍යතාවයන් සහ කණජ ලවණ අවශ්‍යතාවයන් ශරීරයට අඩු වුණාම අපිට
අපේ ශරීරයේ අභ්‍යන්තරයට අපේ ආහාර මගින් දෙන්න පුළුවන් විදිහ. ඉතින් අදත් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වුණා හැමෝටම ගොඩක් ස්තුතියි සහ ආදරයෙන් මතක් කරනවා මගේ channel එක subscribe කරලා ඔයාලා bell icon එක click කරලා තියාගන්න. එතකොට මම ඔයාලට දාන ඕනම වීඩියෝ එකක notification එකක් ඔයාලට ඉක්මනින්ම එනවා. ඉතින් මේකෙදි මම මගේ වීඩියෝ එක හරවලට එක්ක කතා කරන්නේ අපේ ජීවිතයේදී අපිට අපේ ශරීරයට සෞඛ්‍යයට සතුටට හැම දෙයකටම අවශ්‍ය වෙන දේවල් සම්බන්ධව ඉතින් මාත් එක්ක හැමදාම එකතුලා ඉන්න ගොඩක් ස්තුතියි